ඉස්සර ප්‍රශ්නයක් අහන්නද? අහපන්. දැන් ඔබ දන්නා නේද අපේ පෘථිවිය භ්‍රමණය වෙනවා කියලා? ඔව්. පෘථිවිය භ්‍රමණය වෙනවා නම් ඇයි බං ප්ලේන් පියාසර කරන්න උන්ට පුළුවන් නේ බං අහසට ගිහිල්ලා මෙහෙම නවත්තගෙන ඉඳලා හරි තැන ආවට පස්සේ කැරකිලා එතනින් බාන්න. ඉතින් කොහොමත් ඒක තමයි වෙන්නේ. ප්ලේන් එක යන්නේ නැද්ද? නෑ, ප්ලේන් එකෙන් කරන්නේ මෙහෙ කටුනායක තියෙනවනේ. ඔව්. මෙහෙ කටුනායකේ ප්ලේන් එක උස්සනවා. ඔව්. ඊට පස්සේ එහෙ කටුනායක එනකන් ප්ලේන් එක තියන් ඉඳලා හරියට ඒ තැනට බස්සනවා. ඒ කටුනායක කිව්වේ? ඉතින් අනිත් රටේ කටුනායක. ආ. එයාපෝට් එක. එයාපෝට් එක කටුනායක කියන්නේ අපි පොඩි කාලෙත් කියන්නේ කටුනායක එයාපෝට් එක නේ. ඔව්, ඒ මෙහෙ කටුනායකින් නගනවා, එහෙ කටුනායකින් බානවා. ආ, ඒ කියන්නේ ප්ලේන් එක අර පියාසර කරනවා කියලා එකක් නෑ, මිනිස්සු හදාගෙන තියෙන්නේ මේක නේ. ඔබ දන්නේ නැති දේවල් කොච්චර තියෙනවද මේ රටේ? ඔව්, අපි අර කතාවකක් තියෙන්නේ නේද බං, අපි දන්නේ නැති දේවල් මොනවද කියන්නවත් අපි දන්නේ නෑ. අඩුම ඔබ දන්නවද? ඈ? මේ කටින් ඈ? හා කියද්දි එන මෙව්ව රස්නේ හූ කියද්දි එන ඒවා සීතලයි කියලා. හුලං පාර. හා කියද්දි හා රස්නේ නේ. හූ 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 කියද්දි එනවා සීතලයි. ඔව්, මේකවත් දන්නේ නැහැ ප්ලේන් ගැන කතා කරන්නේ නේද? සෝරි ඈ. මේ පැත්තේ කතා කරන්න බෑ.